වීඩියෝ එකක් හදන්න යන්නේ හරිද? 1යි 2යි 3යි කිව්ව ගමන් උඹලා ටික එකටම දාන්න ඕනේ ඈ ඉමෝට් එක. ඔව් මතකයිනේ 1 2 3යි කියලා දාපන් ඈ. One eternity later. අඩෝ පට්ට බං ඈ සුපිරි වෙල් ප්ලේ ඈ සුපිරි බං. නා ඇයි පිටිපස්සෙන් ගහන්නේ? පිටිපස්සෙන් මොකද උඹ ඉස්සරහින් ගැහුවේ? උඹ මේකනේ පුත්තෝ මේක ඉගෙන ගන්න දෙයක් හරිද? පිටිපස්සෙන් ඇවිල්ලා ගහනවා කියනවා වටෙන් ඇවිල්ලා ගහනවා හරිද? උඹ මේක තේරුම් ගන්න හරිද? උඹ පුත්තෝ උඹ ඉස්සරහා යකෝ ආතල් එකටනේ ගැහුවේ. පුත්තෝ එනිමියා උඹ බහපන් උඹ මගේ පැත්ත බලාගෙන එකකින් පිස්සු හුත්. මේ මං පොඩි එකෙක්ව ගන්නවා හරිද? උඹලා ඌ කතා කරන්න එපා එහෙ නෑ වගේ ඉඳපන් ඈ පොඩ්ඩක් ඉඳන් ඈ. Few moments later. පුත්තෝ උඹලා බීරිට පොන්න පරියෝ. හෙලෝ ක්ලවුන්. මට හොකපන් අයියෙන් අල්ලා පුත්තෝ. ඇහුන් නෑ බං මේ මූ සමනලෙක් කතා කරන්නේ නෑ නේ බං. උඹේ අම්මා සමනලියා. හෙලෝ. අඩෝ දැන් නම් මැච් ප්ලේ කරන්න බෑ බං බඩත් ගිනි බං මගුල. බං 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 කලින් වෙනස් බං. මේක මගේ පොටේටෝ චිප්ස් එක. ජෙසි බොනි. අපිට ඇහෙන්නේ. මෙයා තව මියුට් කරන්න හරිද? ආගෙන සද්දේ ලස්සනට මං ඇයි බං ඔහොම? බඩම පල බඩම පල. හැමදාම මේක කරන්න බෑ ප්‍රයිම් හතේ ඉඳලා එපා වෙනවා. අනිත් හැමෝම යාළුවෝ ප්‍රයිම් අටේ. ජිමුත් ගණන් වැඩි. මේකයි කරන්න තියෙන්නේ හරිද? උඹට තියෙන්නේ මම හරි කිව්ව ගමන් බැනගෙන බැනගෙන යන්න හරිද? ඉතුරු ටික මම බලා ගන්නම්. මොකද බයින කියන්නේ? වීඩියෝ කරලා දාන්නද ඔබ ඒකත්? කොන්නයා. කනවද ඔගේ පුක බඩුව. පොඩි බඩුවක් පුත උඹ හරියන්නේ නෑ. මේ වැස්සේ බීලා බීලා මගුල් කතා කරන්න එපා කාශ්‍යප. මැච් එක දාන්න මෑ මොන මගුලක්ද? අනේ මගේ පැටියෝ මට ඔයා නැති ජීවිතේ මොනා කරන්නද? කොච්චර ආදරෙන් හීන මවාගෙන අපි දෙන්න මේ ජීවිතේ වින්දා වස්තුවේ. මේ උඹේ අනේ ගෑණි නෙමෙයි මැණික, ඇයි ඔයා ඔහොම මට කරන්නේ? අනේ අම්මා හොරා ගන්න ගන්න කාශ්‍යප. හරි හරි මේ විකාර පස්සේ කියවපන් මේ මැච් එක දාන්න මෑ. කෙල්ලෙක් නැති එක. 2 hours later. මොකද කරන්නේ? මොකද කරන්නේ මැණික? මං බත් කන ගමන් ඉන්නේ මගේ මැණික. අනේ මටත් කවන්නකෝ. මගේ බබා ගෑවෙන්නේ නැද්ද තව? අනේ ළඟ හිටියා නම් මං කවදා අවුලෙන් ඉන්න එපා බං ඕවා සාමාන්‍ය දේවල්. අපි මැච් එක ගහන එක නතර කරමුකෝ. උඹ හිතපන් උඹේ කෑල්ල මම කියලා. හරිද? උඹේ හිතේ තියෙන දුක මට කියපන්. මම ඒක අහගෙන ඉන්නම් බං. දෝ මට ඩිප්‍රෙෂන් ලෝ හැම වෙලේම ඔයා මතක් වෙන්නේ. ඔයාව ඉල්ලලා කෑ ගහලා අඬන්නේ. මට ඩිප්‍රෙෂන් ලෝ පිස්සු මේ මිනිස්සුන්ට. මට ඔයාව අමතක කරන්න ලෝ. මට එහෙම කරන්න උවමනාවක් නෑ. ඔයාව අමතක කරගන්න. ඒකයි මෙතන ප්‍රශ්නේ. ඒ අස්සේ මොනවාද බෙහෙත් මහ කොටාරියක් දීලා ඒව මට තදින් නින්ද යන්න ලෝ. ඉතින් සුදු ඔයාව අමතක කරන්න හීනෙන් පේන එක නවත්ත ගන්න ඕනේ නෑ කියලා. ඒ මෙයාලට තේරෙන්නේ නැති මගේ සුදු. ඒ බලාගෙන යනවා බලාගෙන යනවා බලාගෙන යනවා එනිමි මාක් වෙනවා. ඒකේ අඩෝ M2K ඉන්නේ. අඩෝ M2K. ඒ යාළු වෙනවා යාළු වෙනවා යාළු වෙනවා යාළු වෙනවා යාළු වෙනවා යාළු වෙනවා යාළු වෙනවා. ඒ ඉමෝට් දානවා ඉමෝට් දානවා ඉමෝට් දානවා. ඒ ඉමෝට් දානවා ඉමෝට් දානවා ඕක ගහන. අඩෝ පව් බං. අඩෝ පව් ඈ. අර ලොබියට යක් ලොබියට යක්. රික් දානවා ගන්න එපා ගන්න එපා ගන්න එපා යාළු වෙලා නේ ගැහුවේ චාටර්. ඒ!